මේ විදිහට choose file කියන බටන් එකට ක්ලික් කරාට පස්සේ අපිට අදාළ ෆයිල් එක සෙට් කරගන්න පුළුවන් විදිහට මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ මෙතනින් මම අදාළ ෆයිල් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඒ ෆයිල් එක save බටන් එක ඔස්සේ අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ database එක refresh කරලා බලනකොට අපිට බලන්න පුළුවන් ID number 5 යටතේ අදාළ ෆයිල් එකේ නම දර්ශනය වෙනවා වගේම තමයි අදාළ ෆයිල් එක අදාළ folder එකට save වෙලා මේ විදිහට තියෙනවා. හොඳයි සුබ දවසක් වගේ පිළිගන්න ටෙක් වීඩියෝ channel එකට. ඔන්න ඉතින් අද මම මේ වීඩියෝ එකේදී ඉදිරිපත් කරන්න යන්නේ ගොඩක් errors අවම කරගනිමින් ෆයිල් එකක් HTML ෆෝම් එකක් ඔස්සේ PHP භාවිතයෙන් MySQL database එකට අප්ලෝඩ් කිරීම එහෙම නැත්නම් එහි ගබඩා කිරීමේ ක්‍රමවේදය තමයි අද මම කියලා දෙන්න යන්නේ. හොඳයි. ඉතින් මම හිතනවා මම මුල ඉඳන්ම පටන් ගත්තේ HTML සහ body tags ප්‍රදාන නැති HTML basics මොනවද කියලා. මොකද beginner කෙනෙක්ට උනත් මේ ටියුටෝරියල් එක ඔස්සේ ඉතාලි අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ ෆයිල් අප්ලෝඩ් කරන procedure එක සම්බන්ධයෙන් කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්න කියලා PHP භාවිතයෙන් ඒ අදාළ කටයුතු කරන ආකාරය. හොඳයි. ඉතින් මම ඉස්සෙල්ලාම දැන් HTML body සහ HTML tag සහ body tags නිර්මාණය කරා. ඊට පස්සේ මම දැන් ලියන්නේ form tag එක. ඒක සඳහන් කරන්නේ body tag එක ඇතුලේ. එතකොට මම මෙතනදී head tag එක මම පාවිච්චි කරන්නේ නැහැ. head tag එකක් header නෙමෙයි head tag එකක් use කරන්නේ නැහැ. මොකද හේතුව head tag එක මෙතනදී මට අවශ්‍ය වෙන මොකද සරල පොඩි example එකක් ගන්න. ඒ නිසා ඉතින් මම මෙතන define කරනවා මේ දැන් අදාළ input එකක් create කරනවා නම් file upload එක දැන් අපි upload කරන file එකට අපි input අපි දෙන්නේ type එක file කියලා දෙන්නේ type එක. හරි. file කියලා type එක දෙන්නේ. ඉතින් මේ දැන් file කියලා type එක දුන්නාම දැන් මේ input එක මොකක්ද කියලා අපිට අවබෝධයක් ලබා ගන්න. කියන්නේ user දැන් අපි දැනගත්තාට තව වෙන user කෙනෙක් use කරනවා නම් ඒක දන්නේ නැහැ. ඒක නිසා තමයි label එකක් කලින් create කරේ මම upload file කියලා. ඒතර මෙතන තියෙන්නේ මේ button එක ඔස්සේ file එකක් upload කරන්න කියලා දැනගන්න පුළුවන්. හොඳයි. ඊට පස්සේ මම button එකක් create කරනවා මේ විදිහට. type එක දෙනවා submit කියලා. හරි. ඊට පස්සේ name එකත් submit කියලාම දෙනවා. මෙතනදී name එක විශේෂයෙන්ම වැදගත් වෙනවා. අපි පාවිච්චි කරන්න ඕන name එකක්. මොකද නැත්නම් PHP වලදී අපිට call කරන්න බෑ අදාළ input එකට ඒ අදාළ අවස්ථාවන්දී. හොඳයි. ඊට පස්සේ මම මේ button එක save කියලා නම් කරනවා. හොඳයි. ඉතින් ඔච්චරයි මම HTML වලින් HTML පැත්තෙන් කරේ. ඊට පස්සේ මම මේ file එක මම මේ create කරගන්න file එක මම පාවිච්චි කරන exam server එක. ඉතින් exam server එකේ htdocs කියන folder එක ඇතුලේ තමයි අපි අදාළ execute කළ යුතු files සහ folders resources තැන්පත් කළ යුත්තේ. ඉතින් ඒක මම upload file කියලා වලටින් folder එක create කරලා ඒකට මේ file එක මම save කරනවා. ඉතින් මම මෙතන මම පාවිච්චි කරන්නේ Notepad++ කියන IDE මෘදුකාංගය software එක. ඉතින් විවිධ softwares තියෙනවා Visual Code කියයි තව නැත්නම් default Notepad එක වෙන්න පුළුවන් ඔයා පාවිච්චි කරන process. නමුත් මේකේ විශේෂත්වය තමයි ටිකක් මේක Visual Code එකට වඩා speed run වෙනවා. ඒ වගේම open source ඒ වගේම code එක මේ විදිහට colorful ඔයාලට part tags විවිධ ආකාර වෙනස් වෙනවා අඳුන ගන්න පුළුවන්. හොඳයි. දැන් මම exam control panel එක මෙතන enable කිරීමක් සිදු කරනවා. හරි මම මෙච්චර මම exam enable කරලා තිබ්බේ නැහැ. ඉතින් මම Apache අපිට PHP server language එක run වෙන්න නම් අපිට Apache server අවශ්‍ය වෙනවා. ඒ වගේ තමයි MySQL database එක run වෙන්න නම් අපිට PHP myadmin run වෙන්න නම් අපිට MySQL database එක මේ server එක අවශ්‍ය වෙනවා. හොඳයි. ඉතින් මම මෙතනදී දැන් කරන්නේ අර අදාළ local host මෙතන 8080 කියලා තියෙන්නේ. මම මෙතන network එකක් විදිහට කියන්නේ local area network එක මම පාවිච්චි කරන නිසා මෙතනදී අදාළ port එකක් දීලා තියෙන්නේ. ඔබට එහෙම අවශ්‍ය නැහැ. ඔබ local machine එක run කරනවා නම් ගිලිම localhost/ අදාළ folder එකේ නම් ඊට පස්සේ අදාළ file එක. හරි ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති දැන් සාමාන්‍ය විදිහට මෙහෙම බලා ගන්න පුළුවන්. මම පොඩි break tag ටිකක් දැම්මා දකින්න ඇති. මොකද ටිකක් පැහැදිලි වෙන්න. හරි ඊට පස්සේ ඔන්න ඔක තමයි මේ යන්නේ තව basic level එක යන්නේ. හරි ඊට පස්සේ දැන් මම ඊළඟට යන්නේ දැන් PHP code කරන්න. right ඉස්සෙල්ලා මම PHP open කරනවා tag එක මේ විදිහට. ඊට පස්සේ PHP එතනම close කරනවා. මොකද හේතුව මේ නැත්නම් පස්සේ close කරන්න අමතක වෙනවා. ගොඩ දෙනෙක්ට වෙනවා සාමාන්‍යයෙන් අපි code කරනකොට ඒ අවස්ථාවේම open කරාගෙම tag එක close කර ගන්නවා නම්
ගොඩක් ඉදිරියට එන errors ගොඩක් අඩු කරගන්න පුළුවන්. හොඳයි. ඊට පස්සේ මම connect කියලා variable එකක් PHP variable එකක් create කරනවා. ඊට පස්සේ ඒකට assign කරනවා value එකක් function එකක් ඉස්සලම create කරන්න. මෙතන MySQL SQLi හරි connect කියලා _connect වරහන් ඇතුලේ function එකයි මම එතනත් මම close කරනවා. හරි ඊට පස්සේ local host කියන්නේ server එක. හරි ඊට පස්සේ එකකින් අපි බෙන් කරනවා අදාළ variables. ඊට පස්සේ root කියන්නේ අදාළ database එකට අදාළ වෙන username එක. ඊට පස්සේ password එකක් අතුලත් කළා නැත්නම් ඔබ අතුලත් කළා නැත්නම් password එක අවශ්‍ය නැහැ එතන ඉස්තිබර කවන්නේ. හරි ඊට පස්සේ හිස් කියන්නේ එතන double quotation එකකින් එතන මේ විදිහට තියන්නේ. ඒ වගේ තමයි කියන්නේ තුන්වෙනි හතරවෙනි double quotation එකේදී අපි සඳහන් කර යුත්තේ අදාළ database එකේ නම. හරි. දැන් මම යන්නේ database එකක් create කරන්න. අදාළ server මෘදුකාංගයේ සමහරවිට ඔබ මෙතනදී WAMP server පාවිච්චි කරන්න වෙනද ඒක පොඩක් procedure එක මීට පොඩ්ඩක් වෙනස්. හරි. ඉතින් මම මෙතනදී up file කියලා මම database එකක් create කරනවා. up file upload file කියන එක ටික තමයි up file කියලා දැම්මේ. හරි. මේ විදිහට create කරනවා. හරි. ඊට පස්සේ මම මේ database එක ඇතුලේ upload කියලා table එකක් create කරලා columns දෙකක් දීලා go click කරනවා. ඊට පස්සේ එක column එකක් id ලෙස නම් කරලා ඒකේ value එක 11ක් දෙනවා. ඊට පස්සේ file name කියලා අනිත් column එක නම් කරලා ඒකේ වාචා කියන file type එක ඇතුලේ length එක 255ක් දෙනවා. මොකද හේතුව file type එක file එක name එකේ කොච්චර characters තියද කියලා අපිට කියන්න බෑ. හරිද? ඉතින් අපිට ඒක නිසා 255 කියන්නේ උපරිම දීලා තිබ්බනම් ඒක ගොඩක් يعني අප්ලෝඩ් වෙන්න තියෙන බග් එකක් තියෙනවා නම් ඒක ෆික්ස් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මෙතනදී අලුතින් ක්‍රියේට් කරනවා file name කියලා PHP variable එකක්. ඒකට assign කරනවා මේ විදිහට files කියලා function එක. ඒකේ ඇතුළට මේ අතනදී අපි name එකට assign කරලා තියෙන ඒ කියන්නේ input එකේ name එකේ assign කරලා තියෙන name එකම අපි ගන්න ඕනේ. මෙතන file name කියලා upload file කියලා. ඊට පස්සේ අදාළ resource එක කියන්නේ name කියන attribute එකෙන් ගත්ත නිසා අපි name කියලා එතන සඳහන් කරනවා. ඊට පස්සේ temp name කියන්නේ මේක අපි temporary name එකක් create කරගන්නවා. හරිද? ඒක මම copy paste කරගෙන තමයි ඒක ගත්තේ. අර වගේමයි. නමුත් එතන temp name කියලා වලට මේක අවබෝධයක් වෙයි කියලා මම හිතනවා. හොඳයි. ඊට පස්සේ මම මෙතන folder එක දැන් අපි ඒ කියන්නේ අප්ලෝඩ් කරන ෆයිල් එක database එකේ column එක අදාළ මෙගාබයිට් ප්‍රමාණයක් හෝ කිලෝබයිට් ප්‍රමාණය සමග එහෙම ගබඩාවීමක් වෙන්නේ නැහැ. අදාළ ෆයිල් එකේ නම පමණයි අපි database එකේ අදාළ column එකේ සඳහන් වෙන්නේ. හරි. එතකොට ඉතිරි ෆයිල් එක ඒක සේව් වෙන්නේ වෙනම folder එක තමයි server එකේ වෙනම folder එක තමයි ඒක සේව් වෙන්නේ. ඉතින් ඒක අදාළ path එක තමයි මෙතන මම create කරන්නේ. හරිද? එතකොට මේ විදිහට අපි අදාළ කියන්නේ root folder එක කියන්නේ major folder එක ඇතුළෙම folder එකක් create කරනවා. මේ ආකාරයෙන් තමයි dot එක // ඊට පස්සේ files කියන මම හදපු folder එකේ තමයි ඒක දැන් save වෙන්නේ. ඊට පස්සේ එතනින් එහා පැත්තේ dot එකක් ඔබ දකින්න ඇති. මම දැන් මෙතන මම table name එක ගන්නෙ. හරි. table name එක අපි සාමාන්‍යයෙන් SQL sheet ඒ කියන්නේ function එක ලියන විදිහට අපි normal ලියන්න මේ විදිහට type කරනවා insert into upload කියන table එකේ file name විතරයි id එකට අවශ්‍ය නැහැ. 아무තුන් අපි ලබා දෙන්න ඕනේ නැහැ variable එක. හොඳයි. ඊට පස්සේ මෙතනදී අදාළ PHP variable එක values වලින් දෙනවා. හරි. මම කියව folder වල dot එකකින් වෙන් කරලා තියෙන file name එක කියලා. එතනින් අපි join කිරීමක් කරන්නේ. ඒ කියන්නේ files වලින් පස්සේ file name කියන අදාළ file name එක දෙන්න කියලා. හරි. ඊට පස්සේ දැන් මම මෙතනදී create කරන්නේ මේ if function එකක් මම create කරනවා MySQL query කියලා. මෙතනින් කරන්නේ අදාළ අපි ලියපු SQL command එක සහ අපි නිර්මාණය කරපු මුලින්ම නිර්මාණය කරපු second line එකේ තියෙන connection එක සමග සම්බන්ධතාවයක් ඇති කිරීමක් තමයි මම මෙතනදී කරන්නේ. මෙතනදී අපිට පුළුවන් ඕනෑ නම් else part එකේදී error එකක් එන්න ඕන. يعني මේක හරියට connect වෙන්නේ නැත්නම් ඒ කියන්නේ මොනවා බග් එකක් තියෙනවා නම් එතන අපිට සඳහන් කරන්න පුළුවන් මේකේ error එකක් වෙන එක. නැත්නම් මැදදී සඳහන් කරන්න පුළුවන් saved successfully the data save successfully වගේ කියන්න පුළුවන්. හරි. ඊට පස්සේ if move uploaded file කියලා කියන්නේ අර ඔබ අප්ලෝඩ් කරන ෆයිල් එක අදාළ folder එකට save වෙන්න කියලා. ඒ තමයි මේ ශ්‍රිතෙන් කියන්නේ. හරි. ඉතින් අපි බලමු choose file click කරලා දැන් අපි ලියව විදිහට
කෝඩ් කරපු විදිහට මේ ප්‍රෝග්‍රෑම් එක හරියට එක්සිකියුට් වෙනවද කියලා. හරි. ඊට පස්සේ සේව් ක්ලික් කරනවා අප්ලෝඩ් වෙන්නේ නැහැ. නමුත් එකක් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. මොනවද කියන්නේ අප්ලෝඩ් ෆයිල් කියන නේම් එක අයිඩෙන්ටිෆයි කරගන්න බැයිලු. හරි. එතන මෙතන temp name කියන දේ මම දැක්කා වැරද්දා. මෙතන tmp name කියලා ගන්න. හරි. ඊට පස්සේ මෙතන මම දීලා තියෙන column name එක වැරදි වගේ. ඔව්. file underscore name කියලා දෙන්නේ. ඒක මට මිස් වුණා. file underscore name. හරි. දැන් එතනත් හරි. එතනත් වැරද්දක් තිබ්බ. ඒකත් fix කරා. දැන් නම් execute වෙන්න ඕනේ හරියට. බලමු ආයෙ වරක් try කරලා. මේ විදිහට ආයෙත් error එකක් එනවා. හරි. මට මෙතනදී පේන්නේ හරි. හොඳයි. අපි ආයෙත් යමු බලමු දැන් database එකට ගිහලා මොන වගේ අපිට result එකක්ද බලා ගන්න පුළුවන් කියලා. id එක කියලා වැල්ලා තියෙනවා. file name එක වැවිලා නැහැ. හරි. ඒ කියන්නේ හරියට මේ program එක execute වෙලා නැහැ කියන එක. හොඳයි අපි බලමු ගිහලා. දැන් අපි ආයෙත් code එකට ගිහලා බලමු. හොඳයි. මෙතනදී PHP වල කිසිම ඒ commands වල කිසිම ගැටලුවක් නැහැ. මෙතන ගැටලුව තියෙන්නේ form එකේ අපි පාවිච්චි කරන්න සිද්ධ වෙනවා මෙතනදී තවත් අලුත් attribute එකක් මේකට අපි කියන්නේ end type කියලා. right end type කියන attribute එක ගැන ඔයාලා Google එකේ search කරලා බලන්න. ඉතින් මේකට මේ property මේ value එකක් විදිහට මම දෙනවා multi part / form data කියලා දෙනවා. ඔව් හරි. multi part / form data හරි. ඔන්න ඔය කියන attribute එක end type සහ ඒකේ IT value එක පොඩ්ඩක් මතක තියාගන්න. හරි අපි දැන් බලමු. ඒකෙන් දිනුනට පස්සේ ෆයිල් එක අප්ලෝඩ් කරලා save. හරි දැන් කිසිම ගැටලුවක් මතුන්නේ නැහැ. අපි ඒත් දන්නේ ෆයිල් එක සේව් වුණා නැද්ද කියලා බලමු ඊළඟ database එකට. ඔව් file name යටතේ file name යටතේ තියෙනවා file name එක. ඉතින් ඔයාලා දැන් search එක create කරන්න වෙනවා නම් ඔයාලා ඉස්සරහට මේ file name එකට තමයි search එක හදන්න වෙන්නේ right. ඔන්න නම් බලන්න files වල තියෙනවා අදාළ file එක save වෙලා. ඒ කියන්නේ files කියලා මම අර දීපු folder එකට අදාළ file එක save වෙලා තියෙනවා. හොඳයි කියන්නේ මේ program එක හරියට execute වෙනවා. හරි මම දැන් දෙනවා මේ command එකක් echo වලින් කියන්නේ මට අවශ්‍යයි මේ අප්ලෝඩ් කරන ෆයිල් එක හරියට අප්ලෝඩ් වුණාද නැද්ද කියලා අපි මෙසේජ් එකක් ආවේ නැහනේ. ඉතින් ඒක අපිට බලා ගන්න පුළුවන් මේ විදියට. ඒවම error එකක් ආවා. හරි මට අර close කරන්න මතුණානේ. right. එතනින් semicolon එකේ close කරන්න ඕන. මේ විදිහට semicolon එක close කරලා හරි. ඊට පස්සේ refresh කරලා බලමු. choose file ගිහලා ඊට පස්සේ හොඳයි මම ෆොටෝ එකක් ආයෙ select කරනවා save කරපුවා හරි successfully saved කියලා එනවා. හරි ඊට පස්සේ else part එක වට පුළුවන් වුණා නම් ලියන්නේ error එකක් එනවා නම් මෙතන error එකක් එනවා කියලා. ඒ කියන්නේ හරියට execute වෙන්නේ නැහැ කියලා එහෙම error එකක් තියන්නත් පුළුවන්. right. ඒ කියන්නේ හරියට file එක upload වුනේ නැත්නම් file type එකේ extension වල දෝෂයක් තියෙනවා ඒකත් කියන්න පුළුවන්. හරි. දැන් අපි මම දැන් ඉස්සෙල්ලා upload කරේ image file එක. දැන් මම upload කරන XD file එකක් මේ විදිහට. අපිට ඕනෑම file එකක් මේකදී upload කිරීමේ හැකියාව තියෙනවා කියලා තමයි මට මෙතනදී ඔයාලට ඉදිරිපත් කරන්න අවශ්‍ය වෙන්නේ. right ඊට පස්සේ මම මේ විදිහට interface එකේ file name එකේ අදාළ path එක මේ විදිහට paste කරලා enter කරපුවාම අපිට ලේසියෙන් මේ අදාළ file එක තියෙන folder එකට එන්න පුළුවන්. හරි දැන් ඒකත් මම upload කරා. අදාළ file එක. අපි බලමු හරි ඒකේ නමත් වෙලා තියෙනවා. හරි බලමු දැන් අපි file එක අදාළ folder එකට save වෙලාද කියලා. ඔව්. හරි එහෙනම් ඒ folder එකට අදාළ file එක save වෙලා තියෙනවා. හරි ඊට පස්සේ මම media file එකක් mp3 song file එකක් මම මේ විදිහට select කරලා save කරගන්නවා. database එකේ print වෙලා තියෙනවා. අදාළ column එකේ හරි අදාළ folder එකට ඉලා තියෙනවා. මම දැන් හිතනවා ඔබට මේ tutorial video එක ඔස්සේ යම්කිසි දැනුමක් ලබා ගන්න ඇති කියලා. HTML format එකක් ඔස්සේ PHP භාවිතයෙන් MySQL database එකට ෆයිල් එකක් අප්ලෝඩ් කිරීම සම්බන්ධව. හොඳයි නම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවට. subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙමින් අද මම මේ වීඩියෝ එක සමගන්නවා. ඔබ සැමට සුබ දවසක්.